ආයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් ලියාන් YouTube channel එකට. ඔයාලට අද පේන්න තියෙන අපි මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. අපි අද කතා කරන්න යන්නේ Class D amplifier එකක් ගැන. Pioneer brand එකේ මේක ටිකක් බලය වැඩි amplifier එකක්. අපි මේක unbox කරන ගමන් බලමු මේකේ තියෙන features. හරි මේකේ box එක ඉස්සරහම අපිට පේන්න තියෙනවා Pioneer කියලා ගහලා. ඒ වගේම මේකේ model එක GM-D9704 කියලා ගහලා තියෙනවා. ඊට අමතරව bridgeable 4 channel power amplifier කියලා ගහලා තියෙනවා. මේකේ පේන්න තියෙනවා remote එකක් තියෙනවා කියලා අපි ඇතුලේ බලමු තියෙනවා කියලා ඇත්තටම. අර කලින් කතා කරා වගේ මේ class FD එකක්. මේක 4 channel 1600 max watts තියෙන amp එකක්. ඒක 4 channel 3 channel 2 channel විදිහට අපිට හදා ගන්න පුළුවන්. අපි පැත්තෙන් ගත්තොත් මේකේ Pioneer කියලා ඒ වගේම අර ඉස්සරහා තියෙන මේවා ටිකම ගහලා තියෙනවා. ඊට අමතරව RMS 130 තේවා හතරක් තියෙනවා කියලා තියෙනවා 4 ohms වලදී. RMS 204ක් තියෙනවා කියලා තියෙනවා 2 ohm වලදී. මේකේ රිමෝට් එකක් තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඊට අමතරව මේකේ සිග්නල් පාස් එක ගැනත් වෙනම සඳහන් වෙලා තියෙනවා. අපි අරලා බලමු කොහොමද කියලා. ගත්ත මේ වගේ පැකට් එකක් තමයි තියෙන්නේ. ඒකේ තියෙන Pioneer මැනුවල් එක. මේකේ මැනුවල් එකේ GM-D9704 සහ GM-D9704 කියන ප්‍රොඩක්ට් දෙකේම මැනුවල් එක තමයි. ඊට අමතරව මේකේ තියෙනවා ස්පැනිෂ් සහ ඉංග්‍රීසි කියන භාෂා දෙකෙන්ම. ඊට පස්සේ අපිට තව එකක් හම්බ වෙනවා පැකට් එකක්. ඒකෙත් බලනවා තියෙන කියලා. මේකේ තියෙනවා මේ amp එකේ ඉඳන් යන remote wire එක. remote එකක් තියෙනවා. එතකොට මේ remote එක නම් වටිනවා. මේකේ ගොඩක් තියෙනවා ඇත්තේ. මේක භාවිතා කරන්නේ ගොඩක් bass adjust කරගන්න. මේක Pioneer කියලා ගහලා එනවා. min max කියලා වෙනම අපේ control එක තියෙනවා. Pioneer කියලා මේ පැත්තෙන් මේක මේ ටිකක් කොටලා වගේත් එනවා. නමුතර මේක Allen key එකක් සහ එන 6ක් 8ක් තියෙනවා. ඊට අමතරව අපිට ස්පීකර් ලයින් අවුට්පුට් එකක් ගන්න වෙනම RC jacks දෙකක් තියෙනවා. ඒක ඔරිජිනල් jacks එකක් තියෙන අපිට මේක හදලා මේ ස්පීකර් අවුට් එකක් විදිහට හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු ප්‍රොඩක්ට් එක. මේක අපි පිටිපස්සෙන් පටන් ගත්තොත් මේකේ ස්ටික් එක තියෙනවා Pioneer මොඩල් එක සහ බාකෝඩ් එක Pioneer කෝපරේෂන් කියලා වෙනම ගහලා. ඊට අමතරව මේකේ සීරියල් නම්බර් එකක් එක්ක බාකෝඩ් එකකුත් තියෙනවා තව. මේකේ පෙනුම ගැන සඳහන් කරොත් මේක නිකන් රෆ් එකක් තියෙන ඒකට ෂයින් එකකුත් එක්ක Pioneer කියලා මොඩල් එකයි මේ බ්‍රෑන්ඩ් එකයි මොඩල් එකත් එක්ක 4 channel amplifier කියලා වෙනම සඳහන් වෙලා තියෙනවා. අපි මේ පැත්තට ගියොත් මේ පැත්තේ තියෙනවා bass boost remote control එක තියෙනවා. ඊට අමතරව channel A එකේ තියෙන hertz gain control කරන්න තියෙනවා. ඊට අමතරව input දෙකක් සහ output එකක් තේන්න තියෙනවා මේකේ. ඊට පස්සේ channel B එකට ගිහිල්ලා තියෙනවා. channel B එකේ gain එකයි frequency එකයි විතරක් LPF සහ HPF කියලා සිලෙක්ට් කරගන්න විතරක් තියෙනවා මේකේ. ඊට අමතරව පැත්තෙන් power protect light එකක් indicator එකක් තියෙනවා. අනිත් පැත්තට ගියොත් මේකේ power connector එකක් තියෙනවා. මේකේ ground control power ඒ තුන තියෙනවා. ඊට අමතරව මේකේ fuse දෙකක් පේන්න තියෙනවා. ampere 40 fuse දෙකක් තමයි මේකේ තියෙන්නේ. ඊට අමතරව මේකේ channel 4ක් පේන්න තියෙනවා. ඒක බ්‍රිජ් කරලා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ එක channel එකක් බ්‍රිජ් කරලා එකකොත් අනිත් channel එක බ්‍රිජ් කරලා එකකොත් ගන්න පුළුවන්. මේක ගැන තව විස්තර අපි කතා කරමු. Something spooky.
ඇම්ප්ලිෆයර් එකේ මැක්ස් අවුට්පුට් එක ගැන කතා කරොත් වොට් 260 බැගින් channel 4ක් 4 ohms වලදී අවුට්පුට් වෙනවා. ඒ වගේම වොට් 400 බැගින් channel 4ක් 2 ohms වලදී අවුට්පුට් එක තියෙනවා. ඒ වගේම මේක bridge mode එකේදී වොට් 800 බැගින් channel දෙකක් අවුට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ එක channel එකක් bridge කරලා වොට් 400ක් අනිත් channel එක bridge කරලා වොට් 400 බැගින් ගන්න පුළුවන්. ඒ වගේම අපි RMS එක ගැන කතා කරොත් 4 ohms වලදී 130 වොට් බැගින් channel 4කොත් 2 ohms වලදී වොට් 200 බැගින් channel 4කොත් ඒ වගේම 1 ohm එකේදී වොට් 130 බැගින් channel 4කොත් අපිට මේකෙන් අවුට් කරගන්න පුළුවන්. ඒ වගේම bridge mode එකේදී 4 ohms එකේදී වොට් 400 බැගින් channel දෙකක් අවුට් කරගන්න අපිට මේ amplifier එකෙන් පුළුවන්. ඒ කියන්නේ මේ amplifier එකෙන් අපිට sub දෙකක් හෝ ස්පීකර් 4ක් අවුට් කරගන්න පුළුවන්. නැත්තම් sub එකයි එක channel එකකින් sub output එකක් දීලා අනිත් channel එකකින් ස්පීකර් දෙකක් output එකකට දෙන්නත් පුළුවන්. ඒ වගේම අපිට මේකේ වාසි හා අවාසි ගැන කතා කරොත් මේකේ වාසියක් වශයෙන් මේකේ තියෙන bass boost remote එක, ඒ වගේම මේකේ compact ගතිය, ඒ වගේම මේකේ design look එක සහ ලොකු output එකක් ගන්න හැකියවීම මේ size එකට මේකේ තියෙන වාසියක්. ඒ වගේ මේකේ අවාසි ගැන කතා කරොත් මේක class D වුණාම මේකේ chip prices තමයි ගොඩක් තියෙන්නේ. ගොඩක් මේක repair කිරීමේ chance එක අඩුයි ලංකාවේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක. ඊට පස්සේ අපි මේකේ මිල ගැන කතා කරොත් මේක සාමාන්‍යයෙන් 80000 අතර ගාණක් මේ amplifier එක දැන් මාකට් එකේ මිල යනවා. warranty එක්ක ගන්නවා නම් ඒ වගේ ගාණ අපරතරේ යයි. මේකේ මීට වඩා දේවල් ගැන කතා කරොත් මේක ගොඩක් යන්නේ outdoor system වලට. indoor system වලට නම් මේක ඇත්තට ලොකු වැඩි ධාරිතාව. outdoor system ගහපු අයත් ඇති මේකේ මේ amplifier එකේ රත් වීමේ ගතිය සහ මේකේ output එක ඇත්තට මේ වගේ එනවාද කියලා user experience එකක් තියෙන කට්ටිය පල්ලෙන් කමෙන්ට් කරන් යන්න. අපි ඊළඟ වීඩියෝ එකේ මේ වගේ amplifier එකක් හෝ subwoofer එකක් අරගෙන යලි හම්බ වෙමු.